සරණක් නැති සතුටක් ඇති මුහුණක් නැති මේ සසර දනව්වේ අපි අසරණ වෙලා වගේ හිතට දැනෙනවා බුදුහාමුදුරුවනේ අපි අසරණ වෙලා වගේ හිතට දැනෙනවා බුදුහාමුදුරුවනේ නමෝ බුද්දාය තෙරුවන් සරණයි කියලා ඔයාලව පිළිගන්නවා මගේ නිවනට මගක් YouTube channel එකට. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ 550 ජාතක පොතේ එක් කතා වස්තුවක් වෙන අපන්නක ජාතක කතාව ගැන. මුලින්ම මේ 550 ජාතක කතාවන් කොහොමද දැනගන්න අපිට ලැබුණේ කියලා පුංචි විස්තරයක් මම ඔයාලට පැහැදිලි කරලා දෙන්නම්. ශාක්‍ය කුලතිලකෝ පරදුක්ඛ දුක්ඛිතෝ කරුණානිධානය වූ අසරණ සරණ වූ සමන්ත භද්‍ර වූ තිලෝගුරු සම්්‍යක් සම්බුදුරජාණන් වහන්සේ මේ භද්‍ර කල්පයට සාරාසංඛ්‍ය කල්ප ලක්ෂයකින් සාර මණ්ඩලම් කල්පයේ තණ්හංකර මේදංකර සරණංකර කියන බුදු පියාණන් වහන්සේලාට පසුව උපත ලැබූ තුන්ලොවට හේමංකර වූ මොහොඳුරට දිවාකර වූ මුළු සත්වයින්ට ශාන්ති කර වූ පින්වතනන් හට සිවංකර වූ මාරසේනාවන් හට භයංකර වූ දීපංකර බුදුරජාණන් වහන්සේ බුදුව සියලුම සතුන් අමා මහ නියමින් දක්වමින් විහාරයේ වැඩ වාසය කරන සමයේ රඹගම්නම් හඳුන්වන නුවර වාසීන් විසින් බුදු පියාණන් වහන්සේ ප්‍රමුඛ භික්ෂුන් වහන්සේලා වඩින මාර්ගය පිරිසිදු කර සරසන්නට පටන් ගන්නවා. ඒ කාලයේ අප මහා බෝධිසත්වයන්න් වහන්සේ සුමේද නමින් තාපසයෙක් විදිහටයි වාසය කළේ. ඉතින් මේ මිනිස්සු මාර්ගය සුද්ධ පවිත්‍ර කරනවා දැකලා මෙතුමන් අසනවා ඇයි මේ මහා මාර්ගය සුද්ධ පවිත්‍ර කරන්නේ කියලා. ඉතින් ඒ ගැන දැනගෙන එහෙනම් මට සුද්ධ පවිත්‍ර කරන්න කොටසක් දෙන්න කියලා මේ අයගෙන් ඉල්ලලා සිටිනවා. එතකොට මේ මිනිස්සු මාර්ගයේ දියබොර වූ පාර කැඩී කිය කොටසක් සුමේද තාපසතුමාට දෙනවා. ඉතින් මේ මාර්ගය සකස් කරලා ඉවර වෙන්න කලින් සාර ලක්ෂයක් භික්ෂුන් වහන්සේලා පිරිවරාගෙන දීපංකර බුදු පියාණන් වහන්සේ වඩිනවා. මේ සුමේද තාපසතුමා මේ මාර්ගය තාම සකස් කරලා ඉවර නැහැ. බුදු පියාණන් වහන්සේ මේ මඩවලෙන් කොහොම වඩින්නද කියලා සිතලා මඩවලේ දිගා වෙලා බුදු පියාණන් වහන්සේගේ මඩ නොගෑවෙන ලෙස පෙරළුණා. ඒත් සමගම මට මේ කුසල කර්මයෙන් බුදුබව ලැබේවා කියලා සිතින් සිතාගත්තා. මේ මහ පුරුෂයා මොන සිතුවිල්ලකින් මේ විදිහට මේ මඩවලේ වැතිරුණාද කියලා දීපංකර බුදු පියාණන් වහන්සේ දිවසින් දකිනවා. ඉන්පසුව මහණෙනි මේ පුද්ගලයා අද පටන් සාරාසංඛ්‍ය කල්ප ලක්ෂයකින් පසුව ගෞතම නමින් බුදුවන බවට විවරණව අදාරනවා. ඒ සුමේද තාපසයෝ නිවන් දකින්න හේතු සම්පත් තිබියදී සංසාරයට විත් දස පාරමිතා දස උපපාරමිතා දස පරමත්ත පාරමිතාවන් පුරා අංග පරිත්‍යාග ජීවිත පරිත්‍යාග කියන පංච මහා පරිත්‍යාගයන් කර ඉන්පසුව බුදුබව ලැබූ කොණ්ණඤ්ඤ තේවිසි බුදුවරුන්ගේද විවරණ ශ්‍රී ඇතිව වෙස්සන්තර ආත්ම භාවයේ සිට සත්වරම් මහ පොළොව ගුගුරුවා මහා දන් දීලා ඒ ආත්ම භාවයන්ගෙන් චුත වෙලා තුසිත දෙව්ලොව උපත ලබනවා.
බොහෝ කාලයක් එහි වාසය කරලා දහසක් වල දිව්‍ය ආරාධනාවෙන් පසුව පස් මහා බැලුම් බලා ඇසුරුපුර පසළොස්වක් පොහෝ දිනයක උත්තරශාල තැනකින් මාතෘ ගර්භයේ ප්‍රතිසන්දිග්‍රහණය මාතෘ ගර්භයෙන් දසමාසක් යන විට බිහිවිලා 30 අවුරුද්දක් රාජ්‍ය කරනවා. තුන් පූර්ව නිමිත්ත දැකලා සසර ඵල කිරීමෙන් පසුව දුටු මහණ වේශය දැකලා ප්‍රවෘජාවේ ආලයක් ඇති වේලා ඒ දවස රාත්‍රියේ කන්තක නම් වූ අශ්වයාගේ පිටින් දසදහසක් වල දිව්‍ය බ්‍රහ්මයන් පිරිවරාගෙන අනුමානමින් හඳුන්වන ගන්තිරයේදී හිසකෙස් කපා ආකාශයට වීසි කරන හමනවා. මහා බ්‍රහ්මයාගෙන් දෙන ලද අෂ්ට පරිස්කාර දරාගෙන සාවෘද්ද දුෂ්කර ක්‍රියා කර අජපල් නිරෝධ මූලෙහි සුජාතාව විසින් පූජා කරන සීල පාසාදයේ වළඳා සල්ලියනෙහි දිවා විහාරය කර සවස ජය මහා බෝධීන් වහන්සේ කරා එමින් සිටි අතර මඟදී සොත්තිය නමින් හඳුන්වන බමුණා විසින් දුන්න කුසතන අටමිටගෙන ඇසතු බෝරුක මුලෙහි සලා ඉන් පැනනැංගා වූ තුදු ශ්‍රියන්නු වජ්‍රාසනාරූಢව මාර පරාජය කොට අලියම් වේලෙහි සියලුම කෙලෙසුන් නසා බුදු බව ලබනවා. සතියා බෝධීන් සමීපයේ කල් ගෙවා මහා බ්‍රහ්මයාගේ ආරාධනාවෙන් 8 වෙනි සතියේ බරණැස් නුවර ඉසිපතන විහාරයේදී පස්වග මහණුන් ඇතුළු බොහෝ දිව්‍ය බ්‍රහ්මයන්ට ධම්සක් පැවතුම් සූත්‍ර දේශනාව කොට බොහෝ සත්වයින් අමා මහ නිවනින් දක්වමින් වැඩ වාසය කරනවා. ඒ මනුෂ්‍යයන්ට හා ඒ භික්ෂුන් වහන්සේගේ හා නොයෙක් දෘෂ්ටාන්තිවලට හා නොයෙක් කතාන්දරවලට ආදී මේ දේවල් වලට සංකා දුරු කිරීම පිණිස දිව්‍ය බ්‍රහ්ම මනුෂ්‍යයන්ට පින් පිණිස 550 ජාතකය දක්වන්න අවශ්‍යයි කියලා පරාක්‍රම නම් නැමැති සත්පුරුෂයාගේ ආරාධනාවෙන් හා වීරසිංහ මාත්‍යාගේ උත්සාහයෙන් නටුවාසාමි නෝරද වාලියෝ ජාතක කතාව සත්පුරුෂයන් විසින් කන්යොම හොඳින් ඇසීම ඉතාමත් වටිනවා. ඉතින් මම දැන් අපන්නක ජාතක කතාව ගැන විස්තරේ ඔයාලට කියලා දෙන්නම්. භාග්‍යවත් වූ තිලෝගුරු සම්්‍යක් සම්බුදුරජාණන් වහන්සේ ජේතවන විහාරයේ වැඩ වාසය කළ එක් දවසක අනේපිඩු සිටුතුමන් ඇතුළුව ඔහුගේ 500ක් යාළුවන් පිරිසකට මේ අපන්නක ජාතක දේශනාව වදාරලා තියෙනවා. එකල දවසක් අනේපිඩු සිටුතුමන් ඔහුගේ අන්‍ය ආගමික යාළුවෝ 500 දෙනෙක් කැඳවාගෙන සුවඳ දුම් මල් පහන් ගිත්තේ මී ඔක් සකුරු හා සෙවුරු පිළිත් අරගෙන බුදුරජාණන් වහන්සේ හමුවට යනවා. පසු බුදුරජුන්ට මේ සියලුම පූජාවන් පූජා කරලා වැඳ නමස්කාර කරලා එක පැත්තක වාඩි වෙනවා. අනිත් යාළුවොත් බුදුහිමියන්ට නමස්කාර කරලා බුදු පියාණන් වහන්සේගේ ඒ පුන්සඳ මඩලක් වූ මුඛය හා දෙතිස් මහා පුරුෂ ලක්ෂණ අසිත්‍යානු ව්‍යංජන කියාම ප්‍රභා කේතුමාලා ලංකාරයෙන් වූ බ්‍රහ්ම ශරීරයෙන් පැරකෙමින් යුවල නිර්මෙන්නා වූ බුද්ධ රශ්මීන් බල අනේපිඩු සිටුතුමන් ළඟම හිඳ ගන්නවා. ඉතින් මේ අය උදෙසා බුදු පියාණන් වහන්සේ රත්ගල් තලාවක ඉඳන් සිංහනාද කරන අභීතකේශර සිංහරාජයෙක් වගේ මේඝ කාලේ මහා වර්ෂාවක් වසිනවා වගේ ආකාශ ගංගාවක් බහනා ගලක් වගේ රුවන් දමක් ගොතනවා වගේ අෂ්ටාංගයෙන් සමන්විත වූ ශ්‍රවණීය වූ මනෝඥ වූ බ්‍රහ්මසවරයෙන් නානානය නිපුණ වූ ප්‍රණීත වූ මధుර වූ ධර්ම දේශනාවක් වදාරනවා. ඒ අන්‍යාගමික ශ්‍රාවකයන් බුදු පියාණන් වහන්සේගේ මේ ධර්මයේ ඇසීමෙන් ප්‍රසන්නතාවයට පත් වෙලා නැගිටලා රසබලධාරී වූ බුදු පියාණන් වහන්සේට නමස්කාර කරලා ඒ ආගම් හැරදාලා බුදු පියාණන් වහන්සේගේ සරණ යනවා. ඉතින් එදා ඉඳන් මේ කට්ටිය අනේපිඩු සිටුතුමා සමග එකතු වෙලා විවිධ වූ පූජාවන් අරගෙන බුදු පියාණන් වහන්සේ ළඟට ගිහින් බණ අසනවා, දන් දෙනවා,
සිල් රකින්නවා, සිල් සමාදන් වෙනවා. ටික කාලයකට පසු අපගේ බුදු පියාණන් වහන්සේ සවැත් නුවරින් රජගහ නුවරට වැඩම කරනවා. ඒ කාලයේ මේ පුද්ගලයෝ බුදු පියාණන් වහන්සේගේ සරණ අත්හැර දමලා තමන්ලා මුලින් සිටිය ආකාරයට අනෙත් විවිධ ආගම් අදහගෙන ජීවත් වෙන්න පටන් ගන්නවා. බුදු පියාණන් වහන්සේ 7-8 මසක් ගෙවුණයින් පස්සේ නැවතත් චේතවනයට වැඩම කරනවා. අනීපිඬු සිටුතුමා නැවතත් ඔහුගේ යාළුවන් කැඳවාගෙන මල් පහන් නාලියත් අරගෙන විහාරයට ගිහින් බුදු පියාණන් වහන්සේට පූජා කරලා නමස්කාර කරලා එක පැත්තක වාඩි වෙනවා. අනිත් අයත් බුදු පියාණන් වහන්සේට වැඳ නමස්කාර කරලා සිටුතුමා ළඟින්ම වාඩි වෙනවා. ඉතින් මේ අනීපිඬු සිටුතුමා තමන්ගේ යාළුවන් බුදු පියාණන් වහන්සේ නැති අතරතුර බුදු පියාණන් වහන්සේගේ සරණ හැර දමලා අන්‍යාගම් නැවතත් සරණ ගිහින් කියලා බුදු පියාණන් වහන්සේට පවසනවා. එතකොට බුදු පියාණන් වහන්සේ උපාසකවරුනි, නුඹලා රත්නත්‍රය සරණ හැර දමලා අන්‍යාගම් සරණ ගියාද කියලා මෝන්ගෙන් විමසනවා. තමන් කරපු දේ සංගව ගන්න බැරිව "ඔව් ස්වාමීනි" කියලා මෝන් උත්තර දෙනවා. බුදු පියාණන් වහන්සේ උපාසකවරුනි, යටින් නවීචය මත්ෙන් පවාගය කෙලවර කොට සසරින් අනන්ත අප්‍රමාණ සක්වලේ ශීල සමාධි ප්‍රඥා වූ ගුණයෙන් බුදුන් හා සම කරන්න පුළුවන් කෙනෙක් නැහැ. මේ වගේ උත්තම වූ ගුණයෙන් සමන්විත වූ රත්නත්‍රය සරණ හැර දමලා මේ ඔබලා කළා තින්නේ කුමන වරදක්ද? මේ රත්නත්‍රය සරණ යන උපාසකෙක් උපාසිකාවක් වන්න. රත්නත්‍රය සරණ ගිය පසුව නැවතත් නරකාදී සතර අපා දුකක ඉපදෙන්නේ නැහැ. ඒ අපායේ උපත ලබන උප්පත්ති වලින් මිදලා දිව්‍ය ලෝකයේ දිව්‍ය සැප සම්පත් විඳින්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි, බුද්ධානුස්සතිය, ධම්මානුස්සතිය, සංඝානුස්සතිය කියන කර්මස්ථාන, ඒ කියන්නේ සෝතාපට්ටි ඵලය හිමි වෙනවා. සකෘදාගාමි මාර්ගය සහ සකෘදාගාමි ඵලය හිමි වෙනවා. අනාගාමී මාර්ගය සහ අනාගාමී ඵලය හිමි වෙනවා. අරහත් මාර්ගය සහ අරහත් ඵලය හිමි වෙනවා. ඒ වගේ රත්නත්‍රය සරණ හැර දාලා ඔබ විසින් කරපු ක්‍රියාව නොකළ යුතු දෙයක් යයි බුදු පියාණන් වහන්සේ වදාළසේක. තිලෝගුරු බුදු පියාණන් වහන්සේ මේ ආකාරයෙන් අප්‍රමාණව අවවාද කරනවා. උපාසකවරුනි, පළමු මිනිස්යන්ගේ වෙස් අරගෙන අමනුෂ්‍යෝ කාන්තාරයේ මිනිසුන්ව බිලිගොදුරු කරගත්තේ අසරණය සරණයි කියා සිතාලයි. දෙවනුව මනුෂ්‍ය විසින් යක්ෂයන්ට ගොදුරු නොවුනේ සරණ සරණමයි කියා පිළිගත් නිසාවෙන් කියා නිහඬ වුණා. ඉතින් මේ කාරණාව මොකක්ද කියලා දැනගන්න අනීපිඬු සිටුතුමා නැගිටලා බුදු පියාණන් වහන්සේට මේ සිදුවීම පැහැදිලි කර වදාළ මැනවි කියා ආරාධනා කරනවා. ඉන්පසුව බුදු පියාණන් වහන්සේ සිතානෙනි, මා විසින් අප්‍රමාණ කාලයක් පාරමිතා පුරා මිනිසුන්ගේ සැකදුරු කිරීම පිණිසම සර්වඥතා ඥානය ප්‍රතිවේදී කරන ලද්දේයයි වදාළසේක. ඉතින් මේ කතාව හොඳින් කන්යොම අසන්නයි කියා බුදු පියාණන් වහන්සේ ඒ භාවාන්තරයේ කතා පුවත මේ පිරිස උදෙසා දේශනා කරනවා. යටගිය දවස කසීරට භරණැස් නුවර බ්‍රහ්මදත්ත නමින් රජ කෙනෙක් රාජ්‍ය කරන සමයේ අපමහා බෝධිසත්වයාණන් වහන්සේ සාතු නායක කුලයක උපත ලබා ක්‍රමයෙන් වැඩිවියට පත් වෙලා ගැල් 500ක් සමග වෙළඳාම් කරමින් ඇවිදින්න පටන් ගන්නවා. ඒ බෝධිසත්වයාණන් වහන්සේ කාලයේ නැගෙනහිර සිට බස්නාහිර ප්‍රදේශයටත් කාලයක් බස්නාහිර සිට නැගෙනහිර ප්‍රදේශයටත් වෙළඳාම් කරමින් ගමන් කරනවා.
ඒ කාලේ බරණැස් නුවර ශාතු නායක කුලයක තවත් කුල පුත්‍රයෙක් ඉන්නවා. ඔහු අඥාන තැනට නුසුදුසු ලෙස කටයුතු කරන පුද්ගලයෙක්. ඉතින් ශාතු නායක කුල පුත්‍රයාත් ගල් 500ක් සමග ඇවිත් මේ ප්‍රදේශයේම වෙළඳාම් කිරීම පිණිස යන්න ලැහැස්ති වෙනවා. ඉතින් අප මහා බෝධිසත්වයාණන් වහන්සේ මාත් සමගම මේ පාරේ මොහොත් ගියොත් ගල් 1000ක් වෙනවා. ගල් 1000ක් එකවර ගියොත් එහෙම හරියට වෙළඳාමක් කරගන්න හම්බෙන්නේ නැහැ. මග කෑම බීම දර ගවයින්ට තන ආදී දේවලුත් මඩි පාඩු වෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා එක ගල් 500ක් කලින් ගිහින් ඉතුරු ගල් 500 පසුව ගියොත් මොකක් හරි වෙළඳාමක් කරගන්න පුළුවන් කියලා සිතලා මේ ශාතු නායක කුල පුත්‍රයාට කතා කරලා ඔබ ගල් 500 අරගෙන යන්න කැමති මුලින්ද නැත්නම් පසුවද කියලා අසනවා. එතකොට ඔහු මම මුලින් යන්නේ කොහොඳයි. මුලින් ගියාම මගේ ගවයින්ට අනිත් ගවයින් නොකාපු තන කන්න පුළුවන්. ජලය ආදියත් මිනිසුන්ට පළතුරු පලාහුල ආදියත් හොඳ වෙළඳාමකුත් කරගන්න පුළුවන් කියලා සිතලා මම යාළුවේ මුලින් යන්නම් කියා පවසනවා. එතකොට බෝධිසත්වයාණන් වහන්සේ පසුව යන්නේ කොහොඳයි. මොහු මුලින් ගියාම මොහුගේ ගවයින් කෑ තනකොළ නැවත දළු දාලා මගේ ගවයින්ට ලා තනකොළ කන්න ලැබෙනවා. පළතුරු මුලින් කඩා ගත්තාම ඊළඟට හැදෙන මිහිරි පළතුරු මගේ පිරිසට කන්නත් පුළුවන්. පලාකොළ කඩා ගත්තයින් පසුව සෑදෙන දළු පලාකොළ මගේ පිරිසට කන්න ගන්නත් පුළුවන්. වතුර තියෙන ස්ථානවල මුලින් වලවල් හායලා වතුර ගත්තාම මගේ පිරිසට නැවතත් මහන්සියක් නැහැ. ඒ වගේම වතුර බොන්නත් පුළුවන්. හොඳට මාර්ගයක් සැකසීලා තියෙයි. අපිට හොඳ වෙළඳාමක් කරගන්නත් පුළුවන් එතකොට. එහෙමයි සිතලා හොඳයි එහෙනම් ඔබ මුලින් යන්නයි කියා පවසනවා. ඉතින් නුවණ නැති ශාතු නායකයා තමන්ගේ අනිත් ගල් 500 පිරිසක සමග ගමන් කර මිනිසෙයින්ගේ ගම්මානය පසු කර දවස් ගාණක් මාස ගාණක් ගෙවා යන යොදුන් ගාණක් වෙන මහා කාන්තාරයකට පැමිණෙනවා. කාන්තාරයේ ටිකක් මැදට ගමන් කරද්දී ඒ ප්‍රදේශයට අරක්ගත්තු යක්ෂ කොට්ටාශයක් මේ මිනිසුන් දැකලා මොවුන්ගේ පැන්සියල්ම බිමට අහලා මග දොරක් යද්දී වෙහෙස කරවුවොත් ආහාරයට ගන්න පුළුවන් කියලා සිතලා නායකයෙක් දියනාලා අවසන් කරලා රථයක නැගිලා පිරිස සමග එනවාත් මෙන් මඩ තෙවරුණු රෝද තියෙන ඇල්ගොනුන් දෙන්නෙක් සිටින සිත්කලු කරත්තයක්ද ජලය වැගිරෙන රෙදි පිළිවෙලින්ද තෙත හිස කෙස් ඇතුළුව ඇඹුල උපුල මානෙල් නෙළුම් ඕලු ආදී ජලයේ සෑදෙන මල් වර්ගවලින්ද මල් මාල සහ අත්වල මල් පොකුරු දාරගෙන ඒවා මවාගෙන පිරිස ඉස්සරහට එනවා. ඉතින් මේ අමනුෂ්‍යයන්ගේ එක කොටසක් මල් මිටි අත්වල අරගෙන නෙළුම් මලත් නෙළුම් බෝදලෙත් කන ගමන් මඩයි වතුරයි වගුරුවාගෙන ගල් පිරිස පසු කරගෙන යනවා. යක්ෂ නායකයා ඔහුගේ රථය නවත්තලා මේ පිරිසේ නායකයා සමග කතා කරලා සුබද වෙලා අහනවා ඔබලා මේ කොහේ යන ගමන්ද කියලා. ගල් නායකයා ඔහුගේ ගල පැත්තකට අරගෙන අනිත් ගල්වලට යන්න දීලා අපි මේ බරණැස් නුවරේ ඉඳලා එන්නේ කියලා කියනවා. ඔබලා මේ මල් මිටි සහ මඩ තැවරුණු ඇඳුම් තෙත හිස කෙස් නෙළුම් බෝදලි කකා කොහෙද යන්නේ වැස්සකට වුණාද නැත්නම් ඉදිරියේ නෙළුම් ආදී මල් පිරී පොකුණු මිල තියෙනවද කියලා මේ යක්ෂයාගෙන් අසනවා. එතකොට මේ යක්ෂ නායකයා මම මේ මොනවද අහන්නේ? අර ඈත පේන නිල් පාට රේඛාවක් වගේ පේන්නේ. එතනින් එහාට පොකුණුවේ නෙළුම් මුපුල් ආදී මල් වලින් පිරීලා කඳු අතරින් ජල ධාරාවන් ගලා බසිනවා. නිතරම වැස්ස වනාන්තරයම ජලයෙන් පිරීලා. ඔබලා මේ ගැල් පිරිසත් එක්ක කොහෙද යන්නේ කියලා නැවතත් අසනවා.
එතකොට මේ ගැල් නායකයා අපි මේ කාන්තාරයේ එහා ජනපදයේ වෙළඳාමට යනවා කියලා කියනවා. අමනුෂ්‍ය නායකයා මේ ගැල්වල මොනවද තියෙන්නේ කියලා කියන දේවල් දැනගෙන අර පසුපසින් බරට අරගෙන එන ගැල්වල මොනවද තියෙන්නේ කියලා අසනවා. ගැල් නායකයා ඒ වතුර පුරවපු ගැල් කියලා උත්තර දෙනවා. එතකොට අමනුෂ්‍යයා මේ දක්වා නම් වතුර අරගෙන ආපු එක හොඳ වැඩක්, නුවණැති වැඩක්. දැන් ඉතින් මෙතනින් එහාට ඕවා අරගෙන යන්න ඕනේ නැහැ. ඉස්සරහට යද්දී ඇති තරම් වතුර තියෙනවා. හිතේ හැටියට නාන්න බොන්න. ඒ ගැල්වල වතුර හලලා දාලා නිදහසේ යන්න කියලා මේ නායකයාට කියලා මම ඉතින් පසුවට ආහාරයට ගන්නම් කියලා සිතලා ටික දුරක් ගිහිල්ලා යක්ෂපුරයට නොපෙනී යනවා. ඉතින් මේ අඥාන නායකයා ගැල්වල තිබුණ සියලුම වතුර බිඳුවක් නෑරම බිමට හලලා හිස් ගැල් අරගෙන ටික දුරක් යනවා. වතුර තියෙන තැනක් හොයා ගන්නවත් නෑ. හවස් වෙනකොට මේ මිනිසුන්ට වතුර පිපාසාවත් වැඩි. ගැල් පැත්තක බැඳලා හරකුන්ට දෙන්නවත් මේ මිනිසුන්ට බත් පිසින්නවත් වතුර නැතුව මිරිකී ගොස් තැන් වල වැටිලා නිදා ගන්න පටන් ගන්නවා. රෑ මැද වෙනකොට යක්ෂ සේනාව ඇවිල්ලා මේ මිනිස්සුන්වයි මේ හරකුන්වයි කාලා කටු ටික විතරක් ඉතුරු කරලා දාලා බඩුත් එක්ක ගැල් 500ත් ඒ විදිහටම තියලා යන්න යනවා. බෝධිසත්වයන්න් වහන්සේ මාසයකට පසුව වෙළඳාම් කිරීම උදෙසා එන ගමනේදී මේ කාන්තාරයට ළඟා වෙනවා. ඉතින් එහිදී බෝධිසත්වයන්න් වහන්සේ මේ සියලු දෙනාටම කතා කරලා මගෙන් අහන්නේ නැතුව කිසිම කෙනෙක් අපි පුරවගෙන ආපු වතුර බිමට දාන්න එපා. මෙහි තියෙන කිසිම පළතුරක් පලාකොලයක්වත් මගෙන් අහන්නේ නැතුව කඩන්න එපා කියලා උපදෙස් දීලා නැවතත් ගමන යන්න පිටත් වෙනවා. කාන්තාරයේ මැදට යනකොට යක්ෂයින් කලින් ආකාරයටම වෙස්මවාගෙන ගැල් නායකයාගේ ඉස්සරහට පැමිණෙනවා. අප බෝධිසත්වයන්න් වහන්සේ විට මේ කාන්තාරයේ වතුර බිඳුවක්වත් නැති නිසායි මේකට නිරුදක කාන්තාරය කියන්නේ. මොවුන්ගේ ඇසුත් රතුයි. ඉර එළියට මොවුන්ගේ ඡායාවක් පොළවට වැටෙන්නේ නැහැ. මොවුන් මුලින් ආ ගැල් පිරිසේ ජලය හිස් කර ඔවුන්ව කාදමන්නේ නැති. මොවුන් ඒකාන්තයෙන්ම යක්ෂයෝමයි. මොවුන් මගේ නුවණ උපායට සුදුසු ආකාරයෙන් ක්‍රියා කරනවා කියලා දන්නේ නැහැ සිතමින් ඔහුගේ සමග කතා කරලා එසේ කරන්නම් කියලා කියා සිටිනවා. යක්ෂයා මේ ආකාරයෙන් මේ පාරත් ටික දුරක් ගිහිල්ලා නොපෙනී යක්ෂපුරයට යනවා. මේ පිරිස ස්වාමීනි ඉදිරියේ නිල් රේඛාවෙන් එහා පැත්තේ වතුර තියෙනවා කියලා වුන් අපිට කිව්වා. අපි මේ වතුර හලලා දාලා නිදහසේ යන් කියලා ගැල් නායකයාට පවසනවා. එතකොට බෝධිසත්වයෝ ඔබලා කොහෙදී හරි අහලා තියෙනවද කාන්තාරයක වතුර විල් ආදිය තියෙනවා කියලා? එතකොට ඔවුන් කියනවා නැහැ ස්වාමීනි කියලා. එතකොට බෝධිසත්වයන්න් වහන්සේ කියනවා එතන එක මිනිහෙක් කිව්වා ඒ වනේ වැසි වසිනවා කියලා. ඉතින් වැසි සුළඟ කොච්චරක් දුරක් හමනවාද? ස්වාමීනි යොදුනක් පමණ දුර හමනවා. එහෙනම් ඔබලාගේ ශරීරවලට වැසි සුළඟ හමනවා දැනිලා තියෙනවද? නැහැ ස්වාමීනි. වැසි වලාකුළු කොයිතරම්නම් දුර ඉඳන් පේනවද? යොදුනක් දුර ඉඳන් පේනවා ස්වාමීනි. ඉතින් නුඹලා ඒ වගේ වැසි වලාකුළක් දුටුවද? නැහැ ස්වාමීනි. විදුලි අකුණු කොටන ශබ්දය යොදුන් කීයක් පේනවද? යොදුන් 4ක් 5ක් පේනවා ස්වාමීනි. ඉතින් අකුණු ගසන හඬක් ඔබලට ඇහුණද? නැහැ ස්වාමීනි. එතකොට බෝධිසත්වයෝ කියනවා පින්වත් මිනිසුනේ ඒ මිනිස්සු නොවේ අමනුෂ්‍යෝ යක්ෂයෝ. අපි පෑන් වීසි කර ගියොත් මඟදී අපි විඩාපත් වෙලා පෑන් නැතුව
මේ අපි සිහි නැති වෙලා වැටෙන වෙලාවට මොවුන් විසින් ඇවිල්ලා අපිව කාදමන්න පුළුවන්. කලින් ආපු ගැල් නායකයටත් මොවුන් මේ ටික තමා කරලා තියෙන්නේ කියලා මේ පිරිස ආයෙත් ගමන ආරම්භ කරනවා. ටික දුරක් යද්දී කලින් ආපු ගැල් 500ත් ඒ මිනිස්සුන්ගේ හරකුන්ගේ ඇට සැකිලි මොවුන්ට හමු වුණා. මේ ස්ථානයේ රාත්‍රිය ගත කිරීම සඳහා සියලු ගවයින්ට ආරක්ෂාවට එක් ස්ථානයක් වට කරලා තන කන්න ඉඩ සලස්වල ඔවුනුත් ආහාර පිසගෙන අනුභව කරලා රාත්‍රිය වෙනකොට ශක්ති සම්පන්න පුරුෂයින්ට කඩු ආදිය දීලා සියලු දෙනා වට වෙලා අලුයන් පහන් කරනවා. උදේ ගවයින්ට තනකොළ කන්න දීලා තමුණුත් ආහාර අනුභව කරලා අනිත් ගැල්වල තිබ්බ මේ වටිනා කියන බඩු භාණ්ඩත් අරගෙන මෙයාලා ටික දුරක් ගමන් කරනවා. එහෙම යනකොට අනිත් ජනපදයේ හම්බ වෙනවා. ඉතින් මේ ජනපදයට ගිහිල්ලා මේ තිබුණු වටිනා බඩු භාණ්ඩ ආදිය හොඳ මිලකට අලෙවි කරලා මොවුන් නැවතත් ඔවුන්ගේ වාසභූමි වලට පැමිණෙනවා. තිලෝ ගුරු වූ සම්්‍යක් සම්බුදුරජාණන් වහන්සේ අනේපිඩු සිටුතුමන් හා ඔවුන්ගේ යහළු මිතුරන්ට මේ විදිහට වැරදි විදිහට විසඳුම්ගත් පුද්ගලයින් විනාශ වුණා. හරි දේ කරපු නුවණ තියෙන පුද්ගලයින් හැම දේෙන් බේරිලා නැවතත් Tamanගේ වාසභූමි වලට පැමිණියා ලෙස ප්‍රකාශ කරමින් අතීත කතාවත් වර්තමාන කතාවට ගලපලා ලස්සන දහම් දේශනාවක් දේශනා කරනවා. තවත් අපන්නක ඨානමේකේ ဒ ුතියං ආහුතක්කිතා ඒත ධඤ්ඤාය මේ ඥාති තංගනේ යද පන්ත කම්මේ යන ගාථාව වදාරනවා. ඒ කතා වස්තුවේන අපන්නක පටිපදාව කියන්නේ රත්නත්‍රය සරණ යෑම, පංචශීලය හා දසශීල ආරක්ෂා කිරීම, ප්‍රාතිමෝක්ෂ සංවර ශීලය, ඉන්ද්‍රිය සංවර ශීලය, ආජීවක පාරිශුද්ධ ශීලය, ප්‍රතිසන්තසිත ශීලය යන සිල් පිරිසිදුව කිලිටි නොකරගෙන රැකීමයි. චක්ෂුධාරි පංචේන්ද්‍රිය වසඟ කොට වසන බවයි. භෝජනයේ දක්නා නිදි වර්ජිත බවයි. පංචවිධ ධ්‍යාන ඉපදවීමයි. විදර්ශනා භාවනාව කිරීමයි. පංචාභිඥාය අෂ්ට සමාපatti ඉපදවීමයි. සතර ආර්ය මාර්ගය හා සතර ආර්ය ඵලයයි. මේ අපන්නක පටිපදාව අරහත්වය වූ නිවනට මඟ සාදා දෙන්නේ යයි අනේ පිළිසිටුතුමන් ඇතිදුව 500ක් පිරිසට මේ අපන්නක දේශනාව වදාරනවා. මේ ධර්ම දේශනාවෙන් පසුව මේ 500න් පිරිස කෙලෙසුන් නාසා උතුම් සෝවාන් ඵලය ලබනවා. මේ කාලයේ අඥානු නායකයන් නම් මේ කාලයේ දේවදත්ත තෙරයි. ඒ සමයේ නුවණ ඇති සාත් නායක පුත්‍ර නම් තිලෝ ගුරු සම්්‍යක් සම්බුදු රජු මමම වේදේ තමන් වහන්සේ දක්වා වදාරනවා. ඉතින් මේ කතා පුවතින් ඔයාලා දෙයක් ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. ඔයාලා මේ කතාවට කැමති නම් ලයික් එකක් දාලා අනිත් යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. මේ වගේ දහම් කරුණු ඔයාලගේ ජීවිතවලට වැදගත් කියලා හිතනවා නම් මගේ channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. නැවතත් මේ වගේ ලස්සන ජාතක කතාවක් අරගෙන තවත් ලස්සන දහම් කරුණුත් අරගෙන මම ඔයාලාගේ හමුවට එනවා. එතෙක් ඔබට තෙරුවන් සරණයි.